right. අලුතෙන්ම ආපු දරුවෙකුට Google Classroom එකට log වෙන්නේ කොහොමද කියන්න තමයි දැන් මේ දුව හදන්නේ. කොහොමද පුතේ log වෙන්නේ? Google Classroom එකේ desktop version එක දාගෙන plus icon එක click කරලා Google Classroom code එක enter කරන්න ඕනේ. එතකොට class එකට join වෙනවා කරනවා. කොහොමද? මොන මම web version එකට ගියා. එතකොට මම Google Classroom කියලා type කරා. මං ඒ link එකත් පුතාලට දාන්නම්. ඊට පස්සේ දුව කිව්වා plus mark එකක් ගැන කොහෙද ඒ plus mark එක තියෙන්නේ? මෙන්න මෙතන නේද? Right. ඊට පස්සේ ඒක click කරලා class code එක join class and join class. ඊට පස්සේ මෙතන තමයි අර දීපු class code එක type කරන්න ඕනේ. හරියටම හරි. එහෙනම් ඔන්න දුව ආ කියපු විදිහටම කරන්න පුළුවන් වුණොත් ඒගොල්ලන්ට මෙන්න මේ class එකට යන්න පුළුවන් වෙනවා. මේ තමයි අපේ Google class එක. ඔයාට ගියොත් ඒකේ තියෙනවා class work වලට යන්න පුළුවන්. එතනට ගියොත් unit 1 to අපි තාම ඉන්නේ පළවෙනි unit එකේ ඔයාට සියලුම videos බලා ගන්න පුළුවන්. day 1 එකේ ඉඳන්ම day 2 day 3 ඔක්කොම videos ටික බලා ගන්න පුළුවන්. අද වෙනකන් අපි කරපු ඒවා. ඒ වගේම notes ටිකත් අපිට अपलोड करने पुलवां अपलोड करेला में तेरे ती इन्ने ये वाके में आलूंगे पोत माइंड मैप्स में विधि हट बालाने पुलवां में ती ने आलूंगे माइंड मैप पे का अभी मालहिता ने में मैंने खां देंगे वर करला ती ने आउटपुट उपकोम कता करा हिनांग मामा अभी में मैंने खां कता कर पोटी कब एक मनिंग पेन ना इट आमतर वापी ඊට පස්සේ අපි මේ විදිහට කම්පියුටර් එකේ කොටස් අඳුනගනිමින් ඉන්නවා. මෙන්න මේ ලොකු රූප සටහන ඇන්දේ නැති වුණාට අපි මේ විදිහට ඉන්පුට් ඩිවයිසස් ලිස්ට් ඩවුන් කරලා තියෙන්නේ. ඒ වගේම අවුට්පුට් ඩිවයිසස් දැන් අපි අඳුනගනිමින් ඉන්න හදන්නේ නේද? රයිට්. අපි බලමු මේ ඕගලගේ නෝට් එක මේ කලින් මම පෙන්නපු माइंड मैप पे के इधर दावसे या सांप्रोन कर कोटेस आउटपुट डिवाइसेस में तेरे दिए ने मा तो कोटा अभी इनपुट डिवाइसेस गुड़ा खता करा पॉइंट करने इनपुट डिवाइसेस सभी खता करा ये वाके मा अभी टच स्क्रीन के ना ये वाके मा स्पर्श තිර ඒ වගේම ස්පර්ශ පෑඩ් එක කියලා තියෙනවා කියන්නේ අපි ටච් පෑඩ් කියලා කියනවා ට්‍රැක් බෝල් ඉස් නොට් ඉන් යෝර් සිලබස් බට් එනිවේ යූ කැන් රයිට් දැට් ඇස් වෙල් දෙන් ස්කෑනින් ඩිවයිසස් ෆ්ලැට් බෙඩ් ස්කෑනර්ස් තියෙනවා පැතලි තල සුපරීක්ෂණය කියලා තියෙනවා ඊළඟට මේ ස්කෑනර් එකක්ම තමයි ෆින්ගර් ප්‍රින්ට් ස්කෑනර් දෙන් මැග්නටික් ඉන්ක් කැරක්ටර් රෙකග්නිෂන් මේ කොහෙද හම්බ වෙන්නේ චෙක් අංක කියවන්න හම්බ වෙනම ඊට පස්සේ ඔප්ටිකල් කැරක්ටර් රෙකග්නිෂන් OCR කියන උපකරණ ඊළඟට ඔප්ටිකල් මාක් රෙකග්නිෂන් MCQ මම මේ මතක තියන් ඉන්නේ මේකෙන් තමයි MCQ ලකුණු කරන්න OMR පාවිච්චි කරනවා කියලා කියන්න පුළුවන් OMR right ඊළඟට මේ තියෙන්නේ barcode reader ඊළඟට මේක නම් syllabus එකේ නෑ මේක ගැන worry වෙන්න එපා ඒ කියන්නේ මේ credit card එහෙම කියවන්න පාවිච්චි කරන උපකරණයක් තියෙනවා ඊළඟට video pictures input කරන්න digital camera web camera cctv camera පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම අපි කතා කරා input devices yadate sound input karanna microphone pawichchi karanawa etukota ada sambandha vechi daruwetta puluwam me video ekak giya satiye nime giya satiyata kalin ekeni 4 weni satiye video ekak baluwoth oyata balanna puluwam me sambandhen api exam paper ekakut katha kara etukota e tika karanna puluwam ilangata output devices yatate soft copies
हार्ड कॉपीज कथा करा सॉफ्ट कॉपीज देने काउ द केला है वो तो आटे प्रोजेक्ट मॉनिटर गैन क्या न पुलवा अ हार्ड कॉपीज दूर पीटे पास देने प्रिंटर्स एवा वर्ग देखा क्ती है ना वा इम्पैक्ट प्रिंटर नॉन इम्पैक्ट प्रिंटर अभी मेक गैन आप गुड़ा देवल कथा करा मम्मा तक करने देना होगा लांट मैं इम्पैक्ट प्रिंटर एक गैन कथा करने कोटे एक स्लो केला भी कथा करा मतलब क्या स्लो इन प्रिंटिंग गुड़ा कलायन स्लो अभी वीडियोस उत बेलुआ ने द ये वाके मैं नॉन इंपैक्ट फास्ट वेग वात मुद्रणे आ क्वालिटी का तो प्रिंट आउट के क्वालिटी एक मैं के यह ले मार्ट में क्वालिटी एक आती है ना ये वाके मत अभी तक क्या ने पुलवा मैं के गत तो क्वालिटी एक आड़ू ये वाके अभी प्लॉटर के ने कथा करने कोटा पीके ने गाता दे आ काफी चल लो कु प्लान स्प्रिंट कराना टाउन प्लान नेतांग आप इटे बिल्डिंग प्लान्स प्लेन वाले ये वागे प्लान्स एंड एंड द हम एक प्रिंट कराना आप इटे में प्लॉटर के ने उपकरण है पाविच करने वाला आप इटे पिंटूर बालमु ये साथी देखा पुने तिदारु आंटे मैंने माम पिंटूर मॉनिटर्स वर्ग तुन मेक गिय साथी आप विशाल वशन कथा कर पाड़मा उगलांट मेके मंगा द प्रश्न तहनवा केला क्यूवा इलांगट प्रोजेक्ट एक वार गुड देने कुट बलान पाविच करने पुलवा मल्टीमीडिया प्रोजेक्ट एक एवागे मा इंपैक्ट नॉन इंपैक्ट प्रिंटर एक Yes, पता क्या ना? हाँ नौने प्रश्न है। ताम आप ये सती कथा कर पटी का कथा कर गिने आने। मैं कि जैसे वीडियोस उत बैलुआ प्रिंटर्स मैं डॉट मैट्रिक प्रिंटर का कुहम दे वाले कराने के लिए बैलुआ वीडियो का खाली में हिमीन मुद्रणे बनने लाइन प्रिंटर का तेवा गेट तमाल अबे लेसर प्रिंटर बबल जेट इंकजेट थर्मल प्रिंटर्स क्या ने इतना वेगे ना पिटे प्रिंट आउट गाने पुलवान ये वागे माँ पिटे क्या ने पुलवांग ही के क्वालिटी एक गुड़ा खोंदा है किया ना राइट रोहिती का व्याध देने गाने होने मैं पे नन्हे की पिंटूर इन अगर अभी थर्मल प्रिंटर का आप देखला तीनों एटीएम मशीन्स वाला हिमनत्तांग सुपरमार्केट्स वाले हिम अभी बिलक प्रिंट करने कोटे में थर्मल प्रिंटर एक पाविच करना वेगवाद मुद्रणे आंत्रया मैंने मांगा कलिंग के बु प्लॉटर किए ने एक मैं प्लॉटर बाविता वैने को ही दखिए लाहलते बुना मनोवागे तंग वाले दे दखिए लकिए ने ब्रांग आर्किटेक्चरल ड्राइंग प्रिंट आउट गाने कोटे ये वागे मत टाउन प्लानिंग डिजाइनिंग सेलिंग बोर्ड्स एक्सेट्रा वाला मैं प्लॉटर के रूप से कहाना देख कर ना आधा सा गाने पुलवा लुकु प्रिंटर का अपने इधर राइट अब साने अभी हेडफोन्स गैने खता करो उन्दर उन्नो ऐसी के तमाये उगलान टर गियर साथी है वैने कांग मामा खता करे साथी देखा पुरा वटा अभी इनपुट डिवाइसेस आउटपुट डिवाइसेस गैने खता करा वितरण निमे यदि आप ही पेपर एकाक दूँना अलुतेंग आप उधर वो ए वीडियो एक बालला होने पेपर एकटे आंसर कराने में कुछ ही मनाती हूँ ना और तेरे नहीं दे देंगा आप गूगल क्लासरूम में के उपकोम आवश्यक देवल संबंध कर लेते हैं ना इन अगर मामे हितवा उगला ते कराना मैं डायग्राम में काम दिन ना खाली मामे हितुआ मेमोरी गैने कथा करा और ना आप ही नवता डबल पेज का गाना बैठो एक है दी मामा कथा करने मां मैं मातक ये संबंधिंग को मदे मैं आपे मॉले वागे था माय पारिगान के को मदे मैं के बैठ कराने के लिए बालों होता है दें माँग आधे उगलांटे लास्ट ने देखा क्या रहता है अभी मुलीम कंप्यूटर का बैठकरने विधि है निकांग ऐंदला बालम
හොඳයි. ඔයාලා බලන්න උතන ඉන්නකොට මමත් පෙන්නන්නම් මගේ කාමරේ කොහොමද මම මගේ වැඩ ටික කරගන්නේ කියලා. හොඳයි. මම ඔයාලට උගන්වනකොට මෙහෙම දේවල් පාවිච්චි කරනවා. මම මගේ ගාව තියෙනවා ග්‍රැෆික් ටැබ්ලට් එකක්. ඒකෙන් තමයි මම අඳින්නේ. ඒතර මම හැමතිස්සෙම මේක අතේ තියාගෙන ඉන්නවා. ඒ වගේම මට ඕනේ වුණාම පාස් පේපර් බුක් එකක් මම ළඟ තියාගෙන ඉන්නවා. ඒක මගේ කබඩ් එකේ නිවේ තියන් ඉන්නේ. මගේ මේ මේසෙ උඩමයි තියන් ඉන්නේ. ඒ වගේම මට ඕනේ වුණාම මගේ කණ්ණාඩි තියන්න මම මේ මේසෙ පාවිච්චි කරනවා. ඒ වගේම මගේ වතුර බෝතලේ මට හැම විටම ඕනේ හින්දා මම ළඟ තියාගෙන ඉන්නේ. හොඳයි. දැන් ඔයා බලන්න ඔයාගා මොනක් තියෙන කියලා. පුතාගේ IT පොත ළඟ ඇති. ඒ වගේම නිල් පාට පෑන අතේ තියාගෙන ඇති. ඒ වගේම ඔයාගේ පාස් පේපර් බුක් එක සමහර රැක් එක ඇති. මම කිව්වහම දුවලා ගිහිලා ගේන්න පුළුවන්. ඒත් විද්‍යාව පොත, ගණන් පොත, ඉංග්‍රීසි පොත කොහෙද තියෙන්නේ? කබඩ් එකේ නැත්තම් ටිකක් එහායින් ඔය වැඩ කරන තැනම නිවේ තියෙන්නේ. හොඳයි. එහෙනම් මේ මොකක්ද කියන්නේ? අපි වැඩ කරන දේවල් වේගවත් කරගන්න අපේ මේ අපි වැඩක් කරනකොට අපිට ඒක නිකන් මේ එහෙම තියාගෙන ලියන්න බෑනේ නේද? අපි කොහේ හරි තියන්න ඕනේනේ. ස්ථානයක් ඕනේ. ප්ලේස් එකක් ඕනේ. So where you keep your things right now, that we call primary memory. ඊළඟට පාට IT පන්තිය ඉවර වුණාම ඔය පොත් ටික අරගෙන ගිහිල්ලා කබඩ් එකට දාන්න පුළුවන්. right? එහෙනම් ඒ කියන්නේ මොකද්ද? කබඩ් එක කියලා කියන්නේ මොකද්ද? secondary memory, that is hard disk. හොඳයි. ඔන්න මං අඳිනවා අපේ කම්පියුටර් එක. හොඳට බලන්න මං අඳින රූප සටහන්. ඔන්න ඔයාගේ කම්පියුටර් එක මං අඳින්න හදන්නේ. එහෙනම් මං පෑන ගන්න. right මේ තියෙන්නේ ඔයාගේ hard disk එක. ඔය ඔයාගේ කබඩ් එක වගේ. කබඩ් එකෙන් අවශ්‍ය පොතක් ඔයා අරගන්නවා කොහාටද? ඔයාගේ මේසෙ උඩට. ඒක තමයි ඔයා දැන් මේ වෙලාවේ වැඩ කරන බඩු ටික තියාගෙන ඉන්නේ. මේකට මම random access memory කියලා කියනවා. මොකද කියන්නේ? random access memory කියලා. මේකට නමක් තියෙනවා. මේකට කියන්නේ hard disk. ඉන්න මම වෙන පාටක් ගන්න. හොඳයි. මම මෙතන දෘඩ තැටිය නැත්තම් hard disk කියලා කියනවා. හොඳයි. දැන් මේ hard disk එකේ තියෙන වැඩසටහන් ඔයා ගන්නවා මෙතනට. අරගෙන දැන් ඔයා නේද ලියන්නේ? මේවා ලියන්නේ ඔයා. එහෙනම් ඔය ඔයා වැඩ කරන ඔයාගේ මොලේ වගේ කියන්නේ තාම අවශ්‍යම ඔයාගේ ගණිත හදන්න වැඩ කරන්නේ ඔක්කොම කරන්නේ මෙන්න මේ. මම එක ලස්සනට අඳින්නම්. කැත වුණා කොටුවක් අඳින්නම්. हाँ मैं तमायो ये किन सेंट्रल प्रोसेसिंग यूनिट मां केटीएंग सीपीयू किया ना मध्य सेक्सुम एक कहे मैं आगे तमाय ये गाना हाथ ने याल हुआ इन्ने अरे तो यार वैध करना कुट उन्न मैं आगे आवट तमाय यावन नोने उपकोम ये तमाय एरिथमेटिक ALU. හොඳයි. ඊළඟට දැන් ඔයාගේ අත දිහා බලන්න. ඔයා අඳිනකොට, ඔයා චිත්‍රයක් අඳිනකොට, ඔයා මගේ ICT නෝට් එක ලියනකොට මොකද්ද පාවිච්චි කරන්නේ? ඔයාගේ ඔය අතේ තියෙන පෑන පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඉතා කුඩා මතකයක් තියෙනවා. ඒකට කියනවා රෙජිස්ටර් කියලා. රෙජිස්ටර් රෙජිස්ටර් මතක රෙජිස්ටර්
ඉතාලම කුඩ හරියට ඔයාගේ අත වගේ ඔයා අතේ තියෙන පෑන තියන් ඉන්නේ ආ ඉතා කුඩා ඉඩක් හොඳයි ඔබ දැනට වැඩ කරනකොට අවශ්‍යම වෙන දේවල් තියන් ඉන්නේ ඔයා අතේ තමයි තියන්නේ right pan ඊට පස්සේ ඔයාගේ ළඟම තියෙන අපි ගත්තොත් ඉතාම ළඟින් තියෙන උපකරණයක් මම හඳුන්වනවා ඒ කියන්නේ අපි ගත්තොත් මෙන්න මේ වගේ දැන් මේ ඔයා මෙන්න මේ අතේ තියාගෙන ලියන පෑන අත කියන්නේ තා කුඩා ඉඩ ප්‍රමාණයක් මේසෙ වගේ ලොකු ඉඩක් නෙමෙයි ඉතින් ඔයා තවත් උපමට්ටමකට යනවා ඒ කියන්නේ මෙතන ඉඳන් කෙලින්ම අතට ගන්නව වෙනුවට ඔයා අනික් අතට ගන්නත් පුළුවන් සමහර දරුවෝ මම දැකලා තියෙනවා අතු පෑනයි නිල් පෑනයි කළු පෑනයි මාරු කර කර ලියනකොට මොකද්ද ඔයා කරන්න කියලා දුවේ කියන්න බලන දූලා තමයි ඔහම කරන්නේ පාට ගොඩාක් තියාගෙන ලියයි මොකද දුව කරන්නේ හරි ඔයා දකුණු අතින් ලියන දරුවෙක් නම් මොකද කරන්නේ මොකද කරන්නේ පුතේ හිතන්න මෙහෙම ඔන්න මම ලියනවා මේ මගේ පොත මම ලියනවා ලියනකොට මං අනික් අතේ තියාගෙන ඉන්නවා කිපෙට්ස් එක තව මට ඕනේ දේවල් එහෙම ලියන් ඉන්න තියන් ඉන්නව නේද ඔයගොල්ලෝ අන්න ඒකට කියනවා අතරමැද මතකයක් අන්න ඒක මම කෑෂ් කියලා හඳුන්වනවා කෑෂ් කෑෂ් එක එක කොටසක් CPU එක ඇතුලේ කොටසක් එළිය එහෙමයි තියෙන්නේ මේක සිංහලෙන් වාරක මතකය කියලා වාරක මතකය ඉතින් දැන් ආ හිතන්න ඔයා කිසියම් දත්තයක් අරගෙන යනකොට ඔයා මෙන්න මෙවැනි ගමන් මාර්ගයක යන්නේ ඔයා hard disk එකෙන් අරගන්නවා එතනින් ගන්නවා cash cash එකෙන් RAM ට RAM ගෙන් දෙනවා ALU-ට දාන හදලා පහු දෙනවා ඊට පස්සේ යා මෙතනට ගන්නවා මෙතනින් මෙතනට ගන්නවා ආයෝ නම් save කරගන්නවා ඔය ක්‍රියාව තමයි කරන්නේ දැන් ඔය සියලු ක්‍රියාවන් පාලනය කරන්නත් කෙනෙක් ඉන්නේ පැ ඒ තමයි control unit එයා සියලු කොටස් හැමෝමම පාලනය කරන්නේ එයා එයා හොඳ පාලනයකින් අරගෙන යනවා මෙයාට තමයි control unit පාලනය එකකේ කියලා කියන්නේ ඕක තමයි computer එකේ හැදිලා තියෙන විදිහ මේ පින්තූරේ ඔයාට දැන් ඇඳ ගන්න වෙනවා. කොන්චි වෙලාවක් කරගන්න ඔයා වැඩ කරනකොට ඔයාගේ අම්මා උයන වෙලාවත් මේ වගේ තමයි. උයනකොටත් අම්මා මොකද කරන්නේ? අම්මා කරන්නේ බඩු ටික ඔක්කොම ළඟට ගන්නවා. දැන් සමහරට මෙහෙම කළා තුන පහ ලුණු ඒවා මෙව ඔක්කොම තියෙන්නේ කබඩ් වල වෙන්නේ නැහැ. ඔයාගේ අම්මා උයන තැන අපි ගත්තොත් මේ මේස කියලා හා එතකොට උයන්න කිට්ටු වෙනකොට මේ ලුණු එක මිරිස් එක එතකොට තව තුන පහ කහ බෝතලේ ඔය ළඟට ගන්නවා ඊට පස්සේ මෙතන උඩ තියාගෙන අවශ්‍ය බඩු ටික අරගෙන දාලා ඊට පස්සේ ඉව්වට පස්සේ මේ වායි තිබුණු තැන් වලින්ම දෙනවා හරියට ඔයා පොත් පාඩම් කරනකොට වගේ ඒ මෙතඩ් එක තමයි අපේ මෙතන කම්පියුටර් එකේ මේ භාවිතා කරන්නේ आटे एक तेरुना ना एक थमाए आदत दावसे आप इधर में साक्षात्कार करने बाला आगे नहीं होता है मामा मैं कोटा स्टिक माखन ना माखला हुआ आटे मैं रूप से ठहरने लास्ट ने टेंड करने रूप के टाट ऐड करने हुआ आगे ड्राइंग अंदर पुटी के वाला इट पर से मान नया तो लास्ट ने ब्लॉक डायग्राम में का कोपटे देने वाला හැමෝටම පේන්න දාන්න. මිස් මේක අඳිනෝනේ පිටු දෙකක්. ඔව් ආගාව අඳිනෝ. ඊළඟ පිටුවේ ඇන්දර කමන්නේ ඩබල් පේජ් එකක් ඕනේ නැති වෙන්නේ නේද පුතේ? ඩබල් පේජ් එකක් ඕනේ නැහැ පුතා. ඊළඟ පිටුවෙන් ඇඳනම් හරි. මිස් ඉස් දාර හෙඩින්. Yes පුතා tell me. මිස් ඉස් දාර හෙඩින්. You can write computer
computer and its functionalities. Harigana ke kriyakaritvaya. ඊළඟ diagram එක මම block diagram එක දෙනවා. ඔතන යකින් තව diagram එකක් කොන් දෙනවා. Yes, can you say the heading please again? Yeah, it's computer and its functionalities. And its components කිව්වත් කමක්. මේක ඇත්තටම ඔයගලන්ට syllabus එකට ලේසි වෙන්නයි මේ diagram එක දුන්නේ. මේ diagram එක ඔයගලන්ගේ processing unit will work with your memories. I will add some more information to this diagram. I will write here, this is the secondary unit. Metanin pahala. Metika, mekata pakino, secondary memory. It's very easy to understand. Meka therungana bohoma lesi. නිකම් සරලවම කියනවා නම් වාගාව තියෙන word program එක ඔයා මොකද කරන්නේ මේ program එක අපි හිතමුකෝ මේ මෙතන program එකක් තියෙනවා මේ program එක ඔයා run කරනවා ඒ කියන්නේ වා ගන්නවා මෙතනට එතම මේ program එක කොහටද අරන් යන්නේ මුලින්ම මෙතනට ඊට පස්සේ program එක එතනින් යනවා cache cache king ram ram king ALU ගාන හදලා මොකක් හරි අපිට අවශ්‍ය වැඩක් කරගන්නනේ මේ කම්පියුටරේ කියන්නේ බොහොම සරලව කියනවනම් මම කියන්න ඔයාට සංඛ්‍යා දෙකක් ඉන්පුට් කරගන්න ඕනේ කියලා එකතු කරන්නත් ඕනේ එතකොට ඒ ගාන හදලා උදාහරණයක් මම ඉන්පුට් කරනවා නම් 5 2 එකතු කරන්න කියලා එකතු කළා ALU වල රෙජිස්ට්‍රේටර් 7යි කියලා දෙනවා ඒ හත මෙතනට ගේනවා ඒ හත මෙතනට ගේනවා ඒ හත හෙට දවසෙත් ගන්න ඕන නම් සේව් කරලා තියන්න පුළුවන් ඒකයි මේ කියන්නේ so we write here ද්විතීක මතක නැත්නම් secondary memory කියලා මෙතනින් ලියාගමු මේකට මේන්න මේ මෙන්න මෙතනින් පහල මේ ටික දෘඩ තැටි කියන්නේ secondary memory ද්විතීක මතකය එතකොට මෙන්න මෙයාලා තුන්දෙනාම මේ තුන්දෙනාම RAM register and cache memory අපිට කියන්න පුළුවන් main memory කියලා ප්‍රධාන මතක දැන් මම මේ අඳපු චිත්‍රය මේක උතාලට තව පැහැදිලි කරගන්න දැන් මම මේකේ රූප සටහනක් මුළු එකේම රූප සටහනක් නැවත පාට මේකනේ මම අඳපු රූප සටහන right මේක පොඩ්ඩක් පොඩි කරන්නම්කෝ मुखा मंगे
एक माम में इतने तेरों खलर है बालान पुते हो या ऐंदे पुदे वाले मेक का इतने तीन मेक का अपसाइड डाउन एका क्वाम में ऐंदे रहती है दे मामा क्यों हुआ द्वितीय का मतलब क्या तीन है ना केला आ ए तमाई में हार्ड डिस्क के को एक ही डेटा आरगान ना क्यों हुआ रैम में को एक तमाई में प्राइमरी मेमोरी ඊට පස්සේ ඒක අරන් යනවා කිව්වා රෙජිස්ට්‍රේටර් මේ අතර ඉන්නවා කෑෂ් මෙමරි එක මේකේ පෙන්වන්න විදිහක් නැහැ ඊට පස්සේ ඒක ALU ට අරන් යනවා ඊට පස්සේ සියලු කොටස් පාලනය කරනවා ඕකයි කතා හොඳයි දැන් අපි හැමෝම එකතු වෙලා මේ ඩයග්‍රෑම් එක මාත් එක්ක අඳිමු එතකොට ඔයාලා මේක අඳිනකොට हताक वगे तीन पुते अंदीन पटांग कंप्यूटर ब्लॉक डायग्राम मम एक मातृका देना मेथी ने मातृका डबल पेजेस पापुते डायग्राम में डबल पेजेस अर वगे सिंगल पेज तीन ब्लॉक डायग्राम ऑफ कंप्यूटर परिगण के फोटो में सेलेस मार्क की तरह में का ब्लॉक डायग्राम में का एक यानी परिगण के फोटो सेलेस में को हम तो में का है दिल आती है नहीं परिगण के है दिल आती है नहीं है कि अरे आप ही एंडे पीट वड़ा तेरे ने में के टवड़ा तेरे ने डायग्राम में का तमें कालिंग एंडे में के तमें उगलांग रेक्टेंगल तुनाका उता एक पार्ट अगर ना आप क्यों को यार नील पार्ट क्या मतलब क्या ला नील पार्टिंग में हम ई थले या गहन में हम मैं मामा टाइप मामा गहन विधि बालन ना राइट दें आप लिए मु मनादे में मुली मलियान ना इनपुट पालेवनी के इनपुट आप ये क्या नगाता इनपुट डिवाइस से में क्या नगाता आदान इना मैं पहले तो ये ने आउटपुट प्रतिदान मतलब वो इधर क्या अंदर हमारे किया वो इधर के लिए वो ना हमारे हरी के लिए किया इनपुट आउटपुट प्राइमरी मेमोरी प्रधान मतकय
ප්‍රධාන මතකය. මේ ඊතල තුන යන විදිහ බලන්න ඔන්න ඔයා ඉන්පුට් එක බොහොම සරල දෙයක් මම මේ කියන්නේ ඔයා මොනවා හරි අපි කියමුකෝ කීබෝඩ් එකෙන් ඉන්පුට් කරනවා දෙක එකතු කිරීම කීයක තුන හා ඔන්න ඕක තමයි ඉන්පුට් කියන්නේ ඉතින් ඒක තියාගන්නේ RAM එකේ අර මම කිව්වේ ඔයාගේ මේසෙ උඩ කියලා මේ වෙලාවේ ඔයාගේ සියලුම බාණ්ඩ පාවිච්චි කරන දේවල් වැඩ කරන සියලු දේවල් තියෙන්නේ මේ මේසෙ උඩ ඊට පස්සේ ඕක ඉතින් ඔයාට පේනවා මොනිටර් එකෙන් අවුට්පුට් කියන්නේ ඒක දෙකේ ඉලක්කමයි එකතු කිරීමයි තුනයි ඔයාට පේනවා මේක ඇඳලා ඉවර නම් ඉවරයි කියලා කියන්න ඕනේ සරලම දෙයක් අද අපි කතා කරන්නේ done very good හොඳයි එනුති හරි නේද right very good දුව ඊළඟට මට තව දෙයක් කියන්න බැරි වුණා මේ නිමාඩු කාලේ presentations මම බලනවා වෙනම දවසක් අරගෙන මෙද ඉරිද ගන්නෙ නෑ ඒ වෙනුවට වෙනම දවස් මම වෙන් කරනවා presentations වලට එතකොට ඔයගලගේ කරපු presentations අපිට පෙන්වන්න පුළුවන් right මම ඒවයි time slot save කරන්න මාසෙටම අපිට ඔයගලගේ presentations ඔක්කොම බලලා ඉවර කරන්න පුළුවන් ගොඩක් අපිට දවස් තියෙන හින්දා register मितने register मितने इन्ने ALU मितने तमाय सियलुम कोटास पालने करन control unit इन्ने अपि दैंग ALU तुन्देना लियागामु हलविनी एक्खेना अपि पाट नील पाट मगामु मितने इन्ने वा register इतने इन्नमा arithmetic logical unit मितने इन्ने CU හොඳයි අපි ඊ තල ගැන හොඳ අවධානයෙන් ඉන්නු නිල් පාටින් මං ඊ තල ඇන්දේ බලමු මම මොකද කරන්න කියලා ඔන්න දැන් memory unit එකේ ඉඳන් register data ටික අරගෙන යනවා 3 2 අරන් යන ඒක ALU ට දෙනවා ගාන හදලා දෙන්න කියලා එයා ඔන්න හැදුවා හදලා උත්තරේ මට එවනවා මෙතනට 5 කියලා එවනවා ඒක ගෙනාවා මේසේ උඩට අපි වැඩ කරන තැනට අදපු ගමම්ම ඔයාගේ අත තමයි මේ ඒක ඊට පස්සේ මෙතන අපිට පෙන්වන්න පටන් ගන්නවා පිළිතුර මේ වෙනුවට දැන් පෙන්වන්න කීයද දැන් අපිට එයා පෙන්නනවා මම මේක මකන්න දැන් එයා පෙන්නනවා 3යි 2යි එහෙනම් 5යි කියලා පෙන්වන මේ පහ මෙතනින් හදනවා හදලා යා මෙහෙම එවනවා මේ පැත්තට හොඳයි ඕක දැන් හෙට දවසේ තියාගන්න ඕන if you want to keep this data you can save it your hard drive hard disk I'm going to save this data in my hard disk ඔන්න hard disk එකේ දාන්න හදන්න දෘඩතැටි අපි එකට hard disk කියන්නේ නැතුව අපි එකට නමක් කියනවා secondary memory
Why? Because it can be a CD. Make a CD a kaku in the puluam putte. Api chuttak aina ke liagam kau the vende puluam ke. CD a kaku in the puluam, DVD a kaku in the puluam, hard disk a kaku in the puluam. Ayape flash memory a kaku in the puluam. Ethamai a secondary memory. Then a kit apiara. කරාට පස්සේ තියා ගන්නවනේ ආමිහාට දෙනවා නිල් පාටින්නේ මංගි මේක ඉතින් තියා ගන්නවා ආපහු ගන්න ඔය නිල් පාට ඊතල ගැන හොඳ අවධානයෙන් ඉන්න වාට ඒ ඊතල වලට වෙන පාටක් දාන්න ඕන නම් මම තව පාටක් දාන්නම් හොඳට පැහැදිලිව පෙන් රතු පාට දාන්න पहली पाट की मम्मी अंदन कल तला कंट्रोल यूनिट मुनवाद करें मगे उगलो या मेहम दे अखरा मेन मे मगे खड़ी वली मम पे ना සියලු කොටස් පාලනය කරනවා බලන්න යා පාලනය කරන හැටි කඩ ඉරි වලින් ඒක පෙන්වන්න control all the part of the computer මේකට මේ ඉතලේ ඉතලේ දා controls. We are not drawing cache memory here, putta. Api primary memory kela liyanne dekatama tamai. Metana primary memory kela liyanne cache tat ekkamai. RAM uyi cache uyi dennatama tamai metana liyanne. Meka. Hari. Mata athusanna mata taniyen andinna puluwan teacher. Dan man dannawa me kotas tika. Ehema aya innona nam athusanna ma. Sure, near mine. Hard at the Pahadana and in May diagram mechanism and punchy well out the no way at it.
right hari ona den ogalanda labels tikak deela tiyenawa me labels wala oyalata puluwan adala mama dunna wacana neida anna e tika fill karana meka question ekak meka question ekak api balamu oata kochchara කොටස් ටිකක් තනියම හොයා ගන්න පුළුවන්ද කියලා අටක් තියෙනවා කොටස් මේ අටෙන් කීයක් මට හොයා ගන්න පුළුවන්ද කියලායි බලන්න හොඳයි පටන් ගන්න දැන් ඉඳන් ලිස්ට් එක මට එවලා තියෙනවා කීප දෙනෙක්ම මට එවලා තිබුණා එහෙනම් ඒ කියන්නේ මොකද්ද කාටද කියන්න පුළුවන් tell me input very good input input කියලා ලියලා තියෙනවා නම් පුංචි හරියක් දාන්න පුළුවන් b What is this? Secondary memory. Very good. Secondary memory. द्वितीय का मतलब क्या है? C. Primary memory. Excellent. Primary memory. What about D? Output. Very good. D output. Pratidana. E. Memory register. Yes. Memory registers. F. ALU. ALU. G. Control unit. Precisely. Control unit. What about H? CPU. Central processing unit. Very good. 8 out of 8. Hari mahondai. Itam hondai. What me ata amataka nang den aapahu balan. Eth prashnayak ne amataka wenna puluwa. Mokada api me palaweni matawata me wage kotasak igena ganne. Balanna me kotas tika handunawada kiyala. Miss, we should write this in the book. Yes, Puta. කියන්න මට ඇහුනේ you should we write those answers in the book yes you have to write the answers in the book okay anyway next day you'll be getting another paper Okay. Now, here you have memory. Memory divided into two. Main memory, you can say primary memory and secondary memory. Pradhana matakaya, dvitika matakaya. Api metanadi kathakara pradhana matakaya ta aiti vena kotas. Dvitika matakaya venama kathakara menna metana. හොඳයි අපි යමු අපේ මෙන්න මෙහෙම මේ පුතාලා ලියන්න ඕනේ විදිහ මම මේ පෙන්නේ ඩබල් පේජ් එකක් අරගන්න ඕනේ මේ විදිහට මෙමරි කියලා ලියලා ප්‍රයිමරි මෙමරි සෙකන්ඩරි මෙමරි එහෙමයි යන්නේ මේ පෙන්නලා තියෙන අවසානයේ ඔයගලන්ට මයින්ඩ් මැප් එකක් හැදෙන හැටි මේකට තාම යන්නේ නැහැ මම තාම ඉන්නේ මෙතන මේක තමයි පොතේ තියෙන්න ඕනේ double page එකක් අරගන්න memory divide into 2 මේ පෙන්නලා තියෙන්නේ ඒ වගේ summary එකක් මෙන්න මේක තමයි මම බලාපොරොත්තු වෙන්නේ එතකොට සිංහල මාධ්‍ය දරුවන්ට පුළුවන් මතකය ඒගොල්ලන්ට පුළුවන් මෙතන ප්‍රධාන මතකය කියලා ලියන්න
मेतने गांड पुलान द्वितीय के केला लिया ना Miss, we should write this in a single page, right? Yes, you have to take double page and you have to write the topic as memory. Memory divide into two like this. Now, this is your book. This is left page. This is right page. CR book. You can start from the top of the page. Udima patangan. මං ඔයාලත් එක්ක මේ සමරි එක කරන්නයි යන්නේ මෙමරි කියන සමරි එක මං ඒ පොතක් කරපු පොතක් මං පෙන්නවා ඔයගලන්ට let me show you again see computer memory divide into two likewise because we had to write some notes here දැන් තේරුණා නේද පුතේ Yes, question and answer ka karaganna berunada bay wenna epa man aapahu eke ewanna. E question ekak kohomath heta ilanga satiye paper ekata dala thiyeno e wage block diagram ekak deela nam karanna deela thiyeno e hinda eka bala ganna. Mama exams wala enema kiyala denne. Eka bala ganna mataka tiya gannawa kiyana eka loku skill ekak. Man eka loku skill ekak widihata dakinawa. प्रश्न primary memory pradhana matakaya hapatha dvitika matakaya pradhana matakaya wangata patte api aya hatarakata kada gannama register varaka matakaya ram rom mam meke singala diga nama denama මේකෙත් නම දෙනවා එතකොට ලියාගමු දැනට මේ ඉඩ හදා ගන්න කොලම්ස් හතරකට වගේ ගියා නම් ලස්සනයි ඔයාලට රෙජිස්ටර් ගැන ලියන්න පුළුවන් මෙතන වාරක ගැන මෙතන ලියනවා ඒ වගේම අනිත් පැත්තේ තියෙනවා තුන් දෙනෙක් ඉන්නම එක්කෙනෙක් මැග්නටික් මීඩියා කියන්නේ චුම්බක මාධ්‍ය प्रकाश माध्य दैट इज ऑप्टिकल मीडिया अवसान एक सॉलिड स्टेट घन तत्व पवतिन හොඳයි දැන් මම මේ කොටස් ටික වෙන වෙනම විස්තර කරන්න යනවා මේක ලෑස්ති නම් විතරක් මට හරි කියලා කියන්න නැත්නම් අපරාදේ මම ඉක්මනට යන්නේ නැහැ මම හිමින් කරන්නේ අසලන නෝට් එක ඔයා මේ විදිහට වගේ නෝට් එක වැටෙන්න ඕනේ right WhatsApp group එකටත් මම දාන්නම් So ready, please tell me, right? Ivara nan ivarai kiyala message ekak hari danna mata. Mulu group ekata me message ekak danna kota hemoma dannawane. Etakota taw podi welawak onnan kaata hari illanna puluwa.
දැන් හොඳයි ඔන්න මට මැසේජ් එකක් ආවා ඉවරයි කියලා ඔන්න මම ක්ලියර් කරනවා දැන් අපි පටන් ගන්න පුතාලගේ නෝට් එකේ රෙජිස්ටර් මට මේක දිහා බලන් රෙජිස්ටර් ගැන කියන්නකෝ කවුරු හරි වචනයක් කියන්නේ ඇයි මට රෙජිස්ටර් ගැන පොඩි වචනයක් කියන්නකෝ එයා කොහෙද ඉන්නේ in the CPU CPU එක ඇතුලේ right ඔන්න ඔයා පොයින්ට් එකක් හොයාගත්තා අපි ලියමු නේද ඒක මම රෙජිස්ටර් ගැන කියන්න මේ ඉන්නේ register positions inside the central processing unit අපි කොතනද මේක ලියන්නේ register ගැන තමයි මේ ලියන්නේ කියන්නේ වගේ පළවෙනිම column එකේ register කියලා ලියලා තියෙන එක ගාව තරුවක් දාලා ලියන්න positions in CPU that is central processing unit that's a temporary storage පුතේ what is temporary storage හරි මේ හිතන්නකෝ මෙහෙම ඔයා මේ වෙලාවේ වැඩ කර කර ඉන්නවා මේ මගේ අත මෙතන තමයි මේ register එක එක පාටම වැඩේ නතර කරනකොට මේ ඔක්කොම බලු ටික බිම වැටෙනවා ටක් ගාලා නැගිටිනවා කියලා හිතන්නකෝ මම මෙහෙම නැගිටිනවා නැගිටිනකොට මොකද වෙන්නේ මේ බලු ටික වැටෙන්න පුළුවන් තේරුණාද ඒ කියන්නේ తాවකාලිකයි තව විදිහකට කියනවා නම් කරන්ට් එක තියෙනකන් විතරයි මතක තියෙන්නේ කරන්ට් එක ගියාම මතකේ නැති වෙලා යනවා ඔන්න ඕක තමයි temporary storage කියලා කියන්නේ දැන් තේරුණාද මොකද temporary කියලා කියන්නේ කියන්නේ ක්‍රියාත්මක වෙමින් පවතින මේ මොහොතේ අවශ්‍ය දත්ත පමණයි කියන්නේ මැදසැකසු මේකකයේ තුල පිහිටලා තියෙනවා ඒ වගේම අංක ගණිතමය තාර්කික ඒකකයේ තුල ක්‍රියාත්මක වෙමින් පවතින ක්‍රියාවලිය සඳහා වූ අවශ්‍යතාවකාලිකව රඳවා තබා ගනි temporary store data needed for functions of ALU මතක ඇති ඕගලන්ට අර අපේ memory pyramid අපි අර ඇඳපු චිත්‍රය උනත් යන්නක බලන්න යංක උඩට බලන්න චිත්‍රය මේ තියෙන්නේ බලන්නකෝ මෙයාට ඕනේ වෙන data ටික තියාගෙන ඉන්නවා කිව්වනේ මේකෙත් එහෙම තමයි පේන්නේ මෙයාට ඕනේ වෙනකන් data ALU ට ඕනේ වෙනකන් මේ බලන්න register එකේ තමයි තියාගෙන ඉන්නේ මෙයාගේ තමයි තියාගෙන ඉන්නේ එහෙනම් ඒ කතාව තමයි අපි මේ සාකච්ඡා කරේ මෙන්න මෙයා මෙයාට ඕනේ වෙනකන් data තියාගෙන ඉන්නවා ඊට පස්සේ යා මේක temporary memory එකක් මේකත් temporary memory එකක් මේ දෙකම temporary හැබැයි secondary memory temporary නෙමෙයි ඒක ස්ථිරයි ඔයාගේ කබඩ් එක වගේ ඔයා data දාන්නේ කබඩ් එකට වැඩේ ඉවර වුණාට පස්සේ හොඳයි මේක ලියාගන්න primary memory මේ ප්‍රයිමරි මෙමරි කියන එකයි මේ ටික ඔක්කොම උඩට අරගෙන දෙන්නා මට කමන්නේ මේ ටික ලියා ගන්නකො මේකත් මේ should be write the whole sentence මේක මුලින් ලියා ගන්න ඊට පස්සේ මම දෙන්නම් තව පොයින්ට් එකක් වාට් finish පුතාට ලියා ගන්න බැරි වුණොත් කියලා මම WhatsApp group එකට මේ point එකක් දාන්නම්. අතර මම මේ ඔක්කොම දීලා තියෙන්නේ. බය වෙන්න දෙයක්. මම මේ presentation එකම දීලා තියෙන්නේ. මම ආයෙ වන්නම් PDF එකක් කරලා. right. ඉතින් මට තව දෙයක් ඕනේ. මේට උඩින් මේ
main memory නැත්නම් මේ primary memory එක ගැන මට කියා ගන්න ඕනේනේ. The memory that can be directly accessed by central processing unit is called primary memory storage. There are three types of memory. අතරම 3 නෙමෙයි. මට ඒකට තවත් අවස්ථාවක් දෙන්න පුළුවන්. ඔයගලන්ට තවත් එකක් මම ඊට අමතරව කියලා දෙනවා. We have to write about primary memory up here. මෙන්න මෙතන මෙති. ඔය මෙතන ලියුවා නේද primary memory කියලා. අන්න එතන ලියා ගන්න මේ වාක්‍ය. මෙන්න මෙතන ලියා ගන්නේ ඒ වාක්‍ය. යන් බලන්න මොකද ලියන්න කියලා. මෙන්න මේකද. මධ්‍ය සැකසුම් ඒකකයට කෙලින්ම ප්‍රවේශ විය හැකි මතක ප්‍රාථමික ආචයන primary storage ලෙස හැඳින්වේ. ඊළඟට අපි ලියාගමු කැෂ් නේද ඔයාලට තියෙන්නේ මම RAM එක ලියලා ඊට පස්සේ කැෂ් එක ලියමු ඔයාලට ඊට කලින් කැෂ් ලියන්න ඕන නම් කියන්න මට කැෂ් එක ගැන කියන්නත් පුළුවන් මේ තියෙන්නේ කැෂ් කැෂ් ලියලා එමුනේ මම එතෙන්ට දාන්නම් කැෂ් එක එතෙන්ට දාන්නම් නැත්නම් ඔයාලට ඒ ඕඩර් එකම තිබුණොත් නේ හොඳ කැෂ් මෙමරි ෆාස්ට් මෙමරි ඒක හරීම වේගවත් හේතුව තමයි රෙජිස්ට්‍රේටරේ ළඟින්ම ඉන්නේ එහෙනම් රෙජිස්ට්‍රේටර පස්සේ වේගෙන් ඉන්නේ යා තමයි තේරුණා නේද එහෙනම් අපි ලියමු ෆාස්ට් මෙමරි primary memory ගැන කියන ස්ලයිඩ් එක දාන්න කියලා කිව්වා මම මේක පුතාලට group එකටත් දාන්නම් එතකොට ඔයාට එක මිස් වෙන්නේ නැහැ ඔන්න එකක් තියෙනවා මෙන්න තියෙනවා ඔයා ඉල්ලපු ස්ලයිඩ් එක ඒ විදිහට ඉල්ලන්න එතකොට ඔයාට ඔක්කොම කම්ප්ලීට් කරගෙන අපිට එවන්න පුළුවන් මයින්ඩ් මැප් එක හැමෝටම බලන්න පුතා ලියලා ඉවර නම් මට කියන්න ලියලා ඉවරයි කියලා ओके හොඳයි ඊළඟට අපි කතා කරේ කැෂ් වාරක මතකය අනිකුත් මතක වලට වඩා ප්‍රමාණයෙන් කුඩා වුණා. ඒ කියන්නේ මෙහෙමයි. දැන් මේක පටල ගන්න එපා. රෙජිස්ට්‍රේට වඩා විශාලයි. ඔතන කුඩාම මතකය වෙන්නේ රෙජිස්ටර් එක. ඒක මතක තියාගන්න ඕනේ. ඔයාලට දැක්කා රූප සටහනේ central processing unit එකේ ALU එකට ළඟින්ම ඉන්නේ register. ඊට පස්සේ තමයි cache ඉන්නේ. එහෙනම් register එකට වඩා විශාල වෙන්න ඕනේ. Very fast memory. අමතක කරන්න එපා register එක දෙවෙනි. අංක 1 වෙන්නේ register එකේ. අංක 2 cache. මෙයා අංක 2. මෙයාට දෙන්න බෑ පළවෙනි තැන. register එක තමයි වේගවත්. හැබැයි අපි කියනවා ඉතින් fast memory කියලා කියනවා. That is to improve the speed of the CPU. A intermediate memory between CPU and main memory. එයාගේ job එක තමයි අර register එකේ ඉඳන් data RAM එක වෙනකන් අරන් යන්න. RAM තමයි මෙතන මේ කියන්නේ මේ main memory කියලා. දැන් cache ඉන්නේ මැද. ඕකයි job එක. මොකද job එක? මෙතන ALU ඉන්නවා. ALU ට data දෙන්න ඕනේ register. එහෙනම් register සහ RAM අතර තියෙන සම්බන්ධතාවය තමයි cache කියන්නේ. අපි මේ රූප සටහන මේ යටම රූප සටහන ඇන්දොත් ඔයාට හොඳ දැනුමක් ලැබෙනවා. අන්තර් මතකයක් කියන එක තේරෙනවා.
अंतर मत क्या प्लस क्रिया कर इट्स इंटरमीडिएट मेमोरी intermediate memory and it's improve the speed of the CPU pariganake vege wedi karai man anawashya pinthura tika makanna awashyama pinthure tiyanna अन्न मेरे ऊपर सटाहने लोग को वाटना कमाक वे विकेला विश्वास करना मैं ती अन्य प्राइमरी मेमोरी कैश मेमोरी सीपीयू के लाती राइट दें यारों माँ रैम मैं के दिगर नामल या गाना रैंडम एक्सेस मेमोरी इंग्लिश मीडियम Single medium students, you have to write random access memory. अपे में से वागे खेला क्यों हुआ मत कदम हम. Storing programs which is currently running and data which is being processed. बराने वाचने हरी में वैध गत दिया. Single medium दरुवांगे नॉट एक गाव टक दिया मु. අපි දෙක මේකේ දා ගන්න බලමු පුළුවන් තරම් මම මේකේ මේ පොයින්ට් එක දෙන්න this is really important point you can understand this This is random access memory. Now you can have this picture. Sasambhavi pivisum matakaya. Random access memory. Sasambhavi pivisum matakaya. Tungveni eka RAM. එතකොට RAM register එකයි cache එකයි දෙකම volatile තමයි volatile කියන්නේ විදුලි බලය තියෙනකන් මතකයි නැති වෙනකොට අමතකයි දැන් හිතන්නකෝ මේ වෙලාවෙම මගේ computer එක මම මේ වෙලාවෙ මෙහෙම කර කර ඉන්නකොට වැඩ කර කර ඉන්නකොට light යනවා power cut එකක් මොකද වෙන්නේ ඔය presentation එක දැන් හොයා ගන්නවත් නැහැ off වෙනවා machine එක अन्य एक अट किया ना मुखाद्द volatile memory केला that means when power is there data is there where the information or data is lost after power is switch off current එක තියෙන කම් මතකයි නැති කොට අමතකයි ඒකට කියන්නේ volatile කියලා නැෂ්‍ය මතකයක් කියලා ඔය කියන register එකයි RAM එකයි कैश ओये ओकोम मुखाद्द वेला तीयन्ने अनिवार्यम वोलटाइल तमा होंदाय अपि लिया गमु एक मम हाईलाइट करने मा मगे पुताला लिया गन्नो स्टोरिंग प्रोग्राम्स विच इज करंटली रनिंग डेटा विच इज बीइंग प्रोसेस्ड सक्सने दक्वा यमुकरण ते तावकालिक दत्त रंदवा तबा गनी volatile memory second point
न्याश्य मतकया एक याने मुकाद विदुली बालया नोमेती विट दात्त मैकी याने वा Where the information is lost after power is switched off. Read only memory. Pattern matra matate. Eka vitarak non-volatile. Eka yani mukadde computer ke manufacturers la information tika make in a ROM ekata liyala tiyena. How to boot your computer? Instructions. Mage computer ka Dell computer. Dell manufacturer make instructions. This is how this Dell computer should on. May computer ka on venne mehemai kila deno. A tika amataka venne bane atang hita dawse yare enne bane adha ufkara adapas. Eka nisa eka permanent memory. Right, we have to write down this first English medium students. We'll write this. Mama make oglanta upload karano maybe the hit. Elangata single medium students, you can have this. Okay, then mom may karane ogalanta kisima note ekak miss wenna nathi wenna saha me presentation ekak mam pdf ekak karala nawatha upload karanawa ogalanta deela tiyenne me tika right api liya gamu read only memory mama highlight karana kotas tika pamanak oyala liya gan data in read only memory is not erased when computer is switched off First point. Then, next point, it is non-volatile memory. Taruak dala liyaganna non-volatile memory. The commands required for booting up the computer are stored in ROM. These commands are called BIOS, basic input-output systems. So, computer manufacturers store this information in ROM. That is very small, right? Podi
චිප් එකක දාලා තියෙනවා මේ මිස්සර ටික. Okay, we'll go to the English, single medium student slide. පාඩන මාත්‍ර මතකයේදී දත්ත විදුලි බලය නොමැති විට මැකී නොයයි. පළවෙනි පොයින්ට් එක. ඒකට නමක් කියනවා ඤෂ නොවන මතකය non volatile කියලා කියනවා. ඔබලගේ WhatsApp group එකේ දීලා තියෙනවා slide එකම දීලා තියෙනවා ඊට පස්සේ තරුවක් දාලා ලියා ගන්න පරිගණකයේ මූලික ක්‍රියාවලියට අදාළ විධාන තැම්පත් කරලා තියෙනවා කියන එක ඒ කියන්නේ කොහමද computer එක on වෙන්නේ කියන information ටික තියෙනවා එවගේම ඒකට කියනවා මොකද්ද මූලික ආදාන ප්‍රතිදාන පද්ධතියේ BIOS කියලා කියන එකේ දිග නම දැනගන්න ඕනේ නේද Basic Input Output Systems This is that chip small chip non volatile memory right දැන් මට හිතුණා ඔයගලන්ට මේකට असल डायग्राम में का क्या देने के मेन मेक तेरूंगा मम्मी डायग्राम में का दी आरता नहीं उदाऊना मेक मे रूप से कहा ना दी ना मारू ने है अपी मेहमा दी मु देखे आंदीन मेहिमाई मामा बोली मम पिरामिड देगा कांदीन मीन्स शुड वी ड्रॉ इट ऑन द सेम पेज यस वी कैन नाउ लेट मी शो यू हाउ टू ड्रॉ दिस नाउ यू आर इन दिस double page right am I right this page hope you write some notes here registers cash kela liwwa godak naha ne tikai liwwe mechchara liyanne me api a level wala liyena tika me tika ida tiyena neda putte mena me tika ida tiburane me tika ida tiyena ne goda yes miss ah so we'll use this area me tika pawichchi karamu oy wadeeta හොඳයි මං එහෙනම් අඳින්න හදන්නේ so miss is it okay to cuz it goes under the registers and cash memory is it okay if we draw it under those also yes now we this is your page right yes miss yes so this is main memory so you wrote some notes under registers and cash as well as ram and rom මං හරිද? ලියුවා නේද? And what about this area පුතා? මෙතන චුට්ටක් ඉඩ තියනවද පහලේ? Yes miss. Ah so we'll use that particular area. හොඳයි. මම අඳිනවා ටිකක් ලොකුවට. නැත්නම් ඔයාලට පේන්නේ නැහැ නේ චුටිට ඇඳ. Right. I'm going to take that. මෙන්න මේ small area එක ගත්තර මම ලොකුවට අඳිනවා වාට පුළුවන් ප්‍රමාණයකට ඒකේ අඳින්න. First I'm going to draw Just draw a pyramid here. Then we'll
show some areas minimum areas ටික තමයි මම ලකුණු කරන්නේ register cache here ram then hard disk එක මෙතන ගන්නවා මෙතන magnetic wave right ඔන්න මම නම් කරනවා register cache varaka kela liyana cache here ram this is hard disk this is tapes tape mama tama pennuwemat ne but just write about tape api meka liyala ara patta yamu de tape kiyana ka vitarai ahala naththe anik okkoma ahala thiyena right now what I want to show you here is we have to draw arrow like this then here you have to write capacity that is you call dharitava or metana andinna podiyata nikan pictures walin godak dewal katha karanna puluwanne api ali patti ekak adimu ආට අලි පැටි එකක් අඳින්න මං කියනවා මෙහෙම කන් දෙකක් දානකෝ කකුල් දෙකක් දාන්න උගම කරාම අලි පැටි එක වගේ පේනවනේ ආ ඇස් දෙකක් දා මේ අලි පැටි රයිට් හැබැයි උඩේ ඉන්නේ චූටි ඩක් යන්නේ චූටි කූඹි පැටි එකක් අඳින්න registers kiyanne godak podi capacity ekak adi mewai godak capacity ekak tiyena ekai e kiyala etekama wada thawa ekak puluwan pennanna speed rocket ekak wage udata yanakota I will draw a rocket nice rocket here Speed. We'll draw a rocket like this. Then here, you can draw a snail like this. Bulbillik, and then you go. Then he mean me vegavatma data. Arapi speed ki wata me aga mai speed. කැෂී ළඟට රැම්මී ළඟට මට කියා ගන්න ඕනේ මේ තුන් දෙනාම වොලටයිල් කරන්ට් එක තිබුණොත් විතරයි ඩේටා තියෙන්නේ ඔන්න ඔය ඩයග්‍රෑම් එක ඔයාගේ පොතේ පහල ඩබල් පේජ් වල පහල තිබුණොත් ලස්සනයි ඔකට තින් තව දාන්න පුළුවන් තව එකකුත් ඕනෙම නම් කොස්ට් එක දාන්නත් පුළුවන් උඩට යනකොට මොකද වෙන්නේ කොස්ට් එක ඒකත් දාන්න පුළුවන් මෙතන මට ඉඩ නැති නිසා මම බලන්නම්කෝ මම පුළුවන් තරම් අඳින්න මෙතනින් මෙන්න මෙහෙම චූටියට කොස්ට්
cost. මෙතන මං සල්ලි මල්ලක් ඩොලර් මල්ලක් දාලා මෙතන එක කාසියක් දාන්නම්කෝ එතකොට හා. මේ concept එක මට ඕනේ. එතකොට මේ hard disk එකෙන් පහල ටික මේ ටික non volatile. volatile කියන එක තව සමාන පදයක් තමයි temporary memory. okay this is very important. මේ slide එකට මම හරි කැමතියි. මේ slide එක ඔයා ඇඳ ගන්න ඕනේ. මම ඒ slide එකේ පින්තූරේ වාට දානම මෙන්න මෙතනට. හැබැයි ඊට වඩා දෙයක් මම කරනවා. ओके पिक्चर का तीन वाला सुने पिक्चर का एक हाथ में बताना और तक क्या मति विधि है टेंडर जानने को मैं तीन ने पिक्चर का देंगे ना ए पिक्चर का तीन वहाँ क्या मति का बाले वाला सुने टेंडर जान මන් දන්න ඕගලන් මේ වගේ ලස්සනට අඳින්න පුළුවන් කට්ටියක් තමයි මෙතන ඉන්නේ මේ පෙන්. ඒත් ඒගොල්ලෝ මේ වෙනකොට ඇඳලා ඇති අපිට එකක් දෙකක් බලන්න එවන්න පුළුවන් නම් සතුටුයි මම. හරි දැන් මොන අපි එක පැත්තක්ම ඉවරයි. ඊළඟ කොටසට යන්න මම මේ හදන්නේ. ඒ තමයි මෙන්න මේක. secondary storage order තවත් ටිකක් ලොකුවට මම පෙන්නන්නම් මේක තව ලොකු කරන්න ඉඩ තියෙනවා හොඳට ලොකු කරලා පෙන්නනම් ඔය ටික ලියා ගන්න ඕනේ කොතනද ඔයා ලියන්නේ කියලා මගෙන් ආයි අහයි මම ඒ ස්ලයිඩ් එක මෙතනට ගන්නම් ඔයාට පෙන්නන්න this is secondary storage you can draw okay මෙන්න මේ right side එකට මේ පැත්ත ගැන හිතන්න मैग्नेटिक मीडिया ऑप्टिकल मीडिया सॉलिड स्टेट वी हैड टू ड्रॉ दिस पहलट चुंबक उपक्रम मैग्नेटिक मीडिया डिवाइसेस ए आटते हार्ड डिस्क फ्लॉपी डिस्क मैग्नेटिक टेप ऑप्टिकल मीडिया सीडी डीवीडी ब्लूरे solid state devices you can write about flash memory memory cards api balamu ogalange ewala thiyena mind map mata ekak dekak hari thibunoth hondai me welawen balanne kata hari puluwan nan ewanna ko karapu pramana ewat ewanna next week exam right answer these questions mam meke thissan purawanna denna puluwam api uganna puwa hondata bala ganna echcharai mam aapoma me tika matak karala denawa
දැන් මෙතන නම් ටිකක් ලියා ගන්න ඕනේ hard disk floppy disk ඒක ලියන්න ඕනේ මේ exam දෙනකොට පුතාලා බය වෙන්න එපා. ඇත්තටම exam එකකින් කරන්නේ online හින්දා ඇත්තටම exam කරන්නේ. එතකොට මම online උගන්වනකොට ඔයාලට තේරෙනවද කියලා බලන්න තමයි exam එකක් තියන්නේ. exam එකෙන් ඔයා හරියටම කියන්න ඕනේ ඔයාට තේරිච්ච කොටස් මොනවද නොතේරිච්ච කොටස් මොකද්ද. එතකොට ඒ කියන්නේ ඊළඟ සතියේ කරපු ඔක්කොම ටික මතක් කරලා දෙන එකක් කියන්නේ. මේ exam එකට අනිවාර්යෙන් එන්න exam එකේදී කරන්නේ ඔයාට ගිය සතිය කර ගිය සති තුනක් කරපු ටික තේරුණාද බලන්න ඒක මතක් ඉට්ස් අ රිවිෂන් රයිට් නොට් ඇන් එක්සෑම් රයිට් ඔය එක්සෑම් කියලා හිතන්න එපා ඒක ඒක මම බලන්නේ මම උගන්වපු ටික තේරුණාද කියලා ඒක වෙනම විදිහක් මම එලෙවල් වලටත් ඔක කරනවා හැම විටම යුනිට් එක්සෑම්ස් දිදී යන්නේ දැන් ඔයගලගේ නම් සබ් යුනිට් එක්සෑම්ස් උත් යනවා එලෙවල් උත් එහෙමයි හැම තිස්සෙම ප්‍රශ්න බලනවා මොකද එතකොට මම දන්නවා තේරුණා කියලා hard disk ගත්තහම මේ questions මම පස්සේ කරන්නම් hard disk එක කියලා කියන්නේ ඇත්තටම hard disk එක වාගේ computer එකේ එළියෙන් සම්බන්ධ කරන එකක් නෙමෙයි දැන් මේ කතා කරන්නේ internal hard disk එක මේකේ තමයි ඔයාගේ programs ඔයාගේ data කොම ගබඩා කරලා තියන්නේ right එතකොට ඔයා මේ කොටස් ටික අඳුන ගන්න පුළුවන් වෙන්න ඕන right මේක ඔයාට තේරෙන්න මම නැවත අඳින්නම් ඔයාට එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන් අදහසක් ගන්න විතරයි ඔයා මෙන්න මේ විදිහට එන්දහම මෙන්න මේ පෙන්නන්නේ මම පෑනෙන් අඳින්නම් මේ පෙන්නන්නේ flatter එක මේ තියෙන්නේ ඒක high වෙලා තියෙන්නේ spindle එකට මේ තියෙන්නේ spindle එක this is the spindle ඊට පස්සේ මෙතන තියෙනම actuator කියලා කොටසක් actuator එකට තියෙනම actuator arm එක actuator බාහුව කියලා කියන්නේ ඒක ඒකට තමයි ඔය හෙඩ් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ හෙඩ් එක එහාට මෙහාට චලනය වෙනකොට තමයි වාට රීඩ් කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මොකද වෙන්නේ මෙන්න මේ කොටස් මෙන්න මෙතන තියෙනවා power connector එක මේකෙන් තමයි මේකට power එක දෙන්නේ. මේ තියෙන්නේ power connector එක. ඒ වගේම data යන්න තවත් port එකක් අපිට පේනවා ඒ තමයි IDE connector එක. ඔන්න ඔය කොටස් වලින් හැදිලා තියෙනවා hard disk එක. එතකොට මේ hard disk එකේ පුංචි කොටස් ටික ඔයාට උතන පහලින් පොඩියට ඇඳලා ලකුණු කරගන්න පුළුවන්. ඒකනම් මම දෙන්නේ homework එකක් විදිහට. ඔයාලට පුළුවන් මේ කොටස ඇඳගන්න. ඇඳගන්න අමාරු නම් මම ආයෙ පෙන්නනවා අඳින හැටි. මෙන්න මෙහෙමයි අඳින්නේ හොඳට බලන්න මං අඳින හැටි පොතක් වගේ අඳින්න පුතේ මේ ටිකක් මහත පොතක් වගේ hard disk එක ලියපු තැන යටින් අඳින්න පුළුවන් වාට Then again, you can draw flatter, then spindle, actuator, actuator arm, head, power connector, IDA connector. That's all.
මේක කවුරුත් අඳින්න කියලා එක්සෑම් එකේ ඉන්නේ නැහැ. ඒකට බය වෙන්න එපා. මේක අඳින්න කියලා ඉන්නේ නැහැ කොහෙවත්. මේක අඳින්නේ කොතනද කියලා අහලා තියෙනවා. ඒක අඳින්නේ ඔයා මෙන්න මෙතන ලිව්වා නේද? දැන් මෙන්න මෙතන යටින්. මේ තියෙන්නේ දැන් ඔයා මෙතන යටින් ලිව්වා hard disk කියලා. ඔකනේ ඔය ලියලා තියෙන්නේ hard disk. ඊට පස්සේ ඔයා floppy disk කියලා ලිව්වා. ඊට පස්සේ ඔයා ලිව්වා tape කියලා magnetic tape. එතන hard disk කියලා ලියුවානේ එතන යටින් අඳින්න බැරිද ඒක? මෙතන ගොඩක් ඉඳ තියෙනවා එතනම. ඊළඟට අපි ඔප්ටිකල් ඩිවයිසස් තුනක් කතා කරා CD, DVD, Blu-ray. නම් තුන විතරක් ලියා ගන්න. ඊට පස්සේ බලමු අපිට මොකද්ද කරන්න පුළුවන් කියලා. ඔප්ටිකල් ඩිවයිසස් හොඳයි ඔගලගේ පොතේ තියෙනවා මේ වයි දාන්න පුළුවන් කැපැසිටි CD ගාව ලියා ගන්න 700 MB DVD ගාව ලියා ගන්න ඇත්තටම මීටත් වඩා පොතේ තිබුණ මං හිතන්නේ 8.4 වෙනකන් GB පොතේ තියෙනම මෙතනට මේ පරණ රූපයක් 128 GB වෙනකන් Blu-ray වල data දාන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩාක් data දාන්න පුළුවන් Blu-ray වල. අපිට අවශ්‍ය වෙන්නේ capacity එක කොච්චරද කියන එක කටපාඩමෙන් ලියන්න නෙවෙයි. CD ට වඩා DVD වල දාන්න පුළුවන් කියන concept එක තිබ්බනම් ඇති. ඊට වඩා ගොඩක් දාන්න පුළුවන් Blu-ray වල. ලකට ඔයාලා දන්නවද මේ ඔප්ටිකල් මීඩියා මේකේ නම ඔප්ටිකල් මීඩියා මේ අපි මෙතන ලිව්වා ඔප්ටිකල් මීඩියා කියලා මේ තින් මේක ගැන කියන්න තියෙන්නේ ලේසර් කිරණ පාවිච්චි කරනවා ලේසර් කිරණ දත් ලියන්න කියවන්නේ ලේසර් කිරණවල අන්තිමේක flash memory and අපි මෙන්න මේක ගැන පොඩ්ඩක් ලියන්න බැරි වුණා මට මේක අමතකුණා අපි මේකත් චුට්ටක් කතා කරමු hard disk ගාව පහලින් magnetic tape කියලා තියෙන ඔයා ලියා ගන්න ගොඩාක් capacity එක මතක ඇති අපි tape ගැන කතා කරා මේ තියෙන්නේ tape එකක් කියන්නේ මෙන්න මේ වගේ අර අපි audio cassettes ඉස්සර ගෙවල් වල තිබිලා තියෙනවා මේවා දැන් නම් උගල ගාව නැතුව ඇති දැකලා හරි තියෙනවා ඇති මෙන්න මේ විදිහට ටේප්ස් තියෙනවා මේවයි ගොඩක් data දාන්න පුළුවන් හැබැයි ස්පීඩ් එක අඩුයි මතකයි නේ memory pyramid ගොළු බෙල් එක්සයිස් ඒ කියන්නේ ගොඩක් හැබැයි ලොකු ඉඩක් අලි එක්සයිස් එන ලියා ගන්න magnetic tape ගාව වේගය අඩුයි low speed capacity එක වැඩි high capacity ධාරිතාවයේ වැඩි මේ පොයින්ට්ස් දෙක විතරක් මට අවශ්‍යයි මතක් කරගන්න
ඒක අපේ පිරමීඩෙ දැක්කා නමුත් අපි මෙතෙන්ද කියන්න ඕනේනේ ඒක හින්දා මම ඒක කිව්වා හොඳයි මේ තියන්නේ ඔය කියන ටේප්ස් මේක ලියන්නේ හાર્ඩ් ඩිස්ක් ෆ්ලොපි ඩිස්ක් මැග්නටික් ටේප් තුන්දෙනා එක පවුලේ ඉන්නේ මොන පවුලේ මැග්නටික් මීඩියා පවුලේ ඉන්න කට්ටිය මේක පාවිච්චි කරන්නේ බෑකප්ස් වලට ඒ කියන්නේ ගොඩක් ගබඩා කරන්න හොඳයි ඊට පස්සේ අපි ලියනවා අන්තිම යාළුවා සොලිඩ් ස්ටේට් මම එකට යන්නම් සොලිඩ් ස්ටේට් අපි එකට උදාහරණ දෙකක් ලියාගත්තා ෆ්ලෑෂ් මෙමරි මෙමරි කාඩ් එක ෆාස්ට් මෙතඩ් එක ඔච්චර ඔය ටික හොඳට බලාගෙන ඉන්න ඔය ආශ්‍රයෙන් මම ප්‍රශ්න කීපයක් අහනවා හැබැයි අමතක කරන්න එපා ස්ටෝරේජස් විතරක් නෙමෙයි මං ඉන්පුට් අවුට්පුට් ඉන්පුට් ඒ කියන්නේ කොටින්ම මේ ඩයග්‍රෑම් එක ගැනම ප්‍රශ්න අහනවා ඒ කියන්නේ එන සතියේ පේපර් එකක් සහ මේ දේවල් මතක් කිරීම පමණයි සිද්ධ කරන්නේ එතකොට ඔයගලන්ට අලුත් දෙයක් ඉගන්නනවට වඩා සති 3ක 4ක කරපු දේවල් මතක් කරලා දෙන්න හදන්නේ මොකද දැන් මේ අපි ඉන්නේ 6 වෙනි සතිය හයවෙනි සතිය ඒක නිසා උගලන්ට පුළුවන් ඔය කොටස් ටික නැවත මතක් කරගන්න නැවත කියනවනම් next week I will give you an exam but this that is not a real exam ඒක ඇත්තටම Q&A එකක් revision එකක් කියලා හිතන්න ඔක්කොම පරණ දේවල් මතක් කරගන්න පුළුවන් තරම් නෝට් එක කම්ප්ලීට් කරගෙන ඉන්න නෝට්ස් ටික අප්ලෝඩ් කරන්න group ඔයගලගේ WhatsApp group එකට ඊළඟට වැදගත්ම කියන්න තියෙනවා දෙයක් ඒ තමයි ඔයගලගේ ක්ලාස් එක ඔයගලගේ ඇත්තරම ක්ලාස් එකේ ටයිම් එක වෙන්නේ සැටර්ඩේ මම ඔයගලන්ට කියලා තිබුණා සැටර්ඩේ 8:30 to 10:30 ටයිම් එක ඒක තාම ගන්න බැරි 2021 දෙසැම්බර් වල කරන්න හිටපු දරුවෝ මේ වෙනකන් තාම ඒගොල්ලන්ගේ එක්සෑම්ස් නැහැ. ඒගොල්ලන්ට රිවිෂන් කර කර යන්නෙම. එතකොට ඒක තමයි ලොකුම ගැටලුව වෙලා තියෙන්නේ මට ඔයගලන්ට ඒ ටයිම් එක දෙන්න බැරි එක. ඊළඟ ටයිම් එක තමයි Tuesday. Tuesday 5:30 7:30. ඒ ටයිම් එකත් තාම ඒ ළමයි ඉන්නවා. බැචස් දෙකයි තියෙන්නේ. එතකොට ඔයාලට අපි කතා කරලා බලලා එක්කෝ මේ ටයිම් එක ඔබලන් කැමති නම් මේකෙම තව ටිකක් මෙච්චර රෑවෙන්නේ නැතුව අපිට ටිකක් කලින් ගන්න පුළුවන් අර ස්ලොට්ස් දෙකට මූව් වෙනවා නම් එහෙම මූව් වෙන්න පුළුවන් කොහොමත් ඔයගලගේ ඔන්ලයින් ආසයට ඔන්ලයින් ක්ලාස් එකකුත් ෆිසිකල් ආසයට ෆිසිකල් ක්ලාස් එකකුත් ක්ලාසස් දෙකක් විදිහට තමයි තියන්නේ අලුතෙන් පටන් ගන්න ක්ලාස් එක දැම්ම පටන් ගන්න විදිහක් නැහැ කියන එක ඔයගලන්ට තේරෙනවා මට ටයිම් නැහැ මොකද ඇත්තටම 2021 ළමයි මේ හෙට තමයි අයින් වෙන්නේ කියන්නේ ඒගොල්ලන් දැන් තමයි ඉවර වුනේ එතකන් ඒගොල්ලොත් හිටියා ඒකයි මට ක්ලාස් එක පටන් ගන්න බැරි වුනේ ඒත් ඔයගලන්ගේ ඔයගලන්ට ඕනේ හින්දා තමයි ඉක්මනට පටන් ගත්තේ ක්ලාස් එක නැත්නම් ඇත්තටම අපිට ඉච්චර හදිසියක් නැහැ පටන් ගන්න අපිට හිමින් කරගෙන යන්න පුළුවන් හොඳයි මම මේස් මේක PDF එකක් හදනවා බලන්න මම මේ PDF එක unit 2 කියලා දාලා තියෙන්නේ ඒක ඔයගලන්ට upload කරනවා physical class එක පටන් ගන්න එක පාට දවසක් කියන අමාරුයි ඒක නිසා තමයි මම තාම බලන්නේ මොකද ඔයාලට තේරෙනවා දැන් අපෝ COVID
patients ලා වැඩි වෙන හින්දා මෙන්න මේ slide එක මගෙන් ඉල්ලලා තිබුණා දරුවෙක් මම ඒ slide එකත් ඔන්න upload කරනවා මේ වෙනකොට ඔයගලගේ දරුවෝ එවලා තියෙනවා මේ mind maps මේ ඔයගලගේ mind maps ඉතින් මම ඒ mind maps මේ තියෙන mind map එක තාම සුන්දරයි තාම ලස්සනයි එතකොට ඕන ඔය විදිහට උත්තර එන්න ඕනේ ඊළඟට මම කැමති කියන්න මගේ ගාව තියෙනවා තව ලස්සන mind map එකක් ඒ mind map එකත් අද මම ඔයගලන්ට upload කරනවා එතකොට ඒකත් මෙතෙන්ට අද මම දානවා right මුලින්ම මම දානවා ඔයගලන්ට මම මේ කරපු presentation එක මම කරපු presentation එක මුලින්ම ඔයගලන්ට දානවා unit 2 කියන එක ඔයගලන් කැමති වෙයි මේ unit එකට ඒකේ තියෙනවා mind map එකකුත් ඊළඟට ඔයගලගේ Google Classroom එක හැම විටම හැමදේම තියෙන class එකක් ඒකට අවශ්‍ය දේවල් මම දැන් upload කරන්නයි යන්නේ ඒකත් බලා ගන්න मामा यूनिट टू एकाई सॉरी या पीडीएफ के देना यूनिट मैंने मैं देखा मांग अपलोड करना वा मामे अन्य यूनिट वन टू खेला यूनिट वन एंड टू PPT के लिए क्या ने notes, right? मांगे ठीक कर देना। Right, मतलब मेक दान नोने तब ग्रुप पे का तीन मांगे तमाई all level ICT pass के लिए ग्रुप पे का तीन मांगे तमाई। दें हम दे में तीनों उगलाड़ तीने हिमिंग पार्टन कर देना। කලබල වෙන්න එපා මම ප්‍රශ්න වලින් මම ඇත්තටම මුල ඉඳන්ම කරන ටිකක් තමයි යන්නේ ඊළඟ සතියේ ඇත්තටම ඔයගලන්ට ප්‍රශ්න සහ කිසිම අලුත් දෙයක් කරන්නේ නැහැ පරණ ඒවා අහනවා ප්‍රශ්න දෙනවා උත්තර ලියනවා ඉච්චරයි කරන්නේ right ඒක හින්දා බය වෙන්න එපා අපි ආපස්සට ගිහිල්ලා ආයෙ ඉස්සරහට හිමින් හිමින් යන්න right ඊළඟ සතියේම පරණ දේවල් කතා කරමු හරි මම session එක close කරනවා පුතාලා පරිස්සමෙන් ඉන්න